සුබ දවසක් කියලා පිළිගන්න යාළුවෝ හැමෝම SL Fusion Everything ගෙන් අලුත්ම වීඩියෝ සීරීස් එකට රයිට් මම අද කතා කරන්න යන්නේ අපේ Facebook එකේ අපි සාමාන්‍ය page එකක් කරනවා නම් Instagram එකේ page එකක් කරනවා නම් අපි අර YouTube channel එක පටන් ගන්න වෙනවා නම් ඉතින් අපි මේ හැම දෙයකටම අපිට උනා වෙනවා අපිටම කියලා ආවෙනික අපේ නමට අදාළ logo එකක්. ඉතින් මේ logo එක කොහොමද අපි හදාගන්නේ කියලායි අද මම කතා කරන්න යන්නේ. රයිට් මම මේක කරන්නේ Adobe Photoshop වලින් නෙමෙයි අද. මොකද Adobe Photoshop භාවිත කරන්න දන්නේ නැති ගොඩක් යාළුවෝ ඉන්නවා. ඒ හින්දා මම අද කතා කරන්නේ free කොහොමද ඉන්ටර්නෙට් එකෙන් අපි logo එක ඩිසයින් කරගන්න කියලා. right මම මේකට site දෙකක් පාවිච්චි කරනවා. මම මුලින්ම ලුකා කියන site එක පාවිච්චි කරලා බලමු අපි කොහොමද logo එකක් හදාගන්නේ කියලා. right මම මේකෙදි මුලින්ම Chrome browser එකට යනවා. මෙතන මම type කරනවා luka.com. right මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපි එනවා. ඊට පස්සේ මම මෙතන ඔයාලගේ කම්පැනි එක, ඒ කියන්නේ ඔයාලා මෙතන හදන්න යන page එකේ නම, YouTube එකේ නම, අන්න ඒ නම name එක මෙතන දෙන්න. මම මෙතන SL Fashion Design Hub කියන එක දෙන්න. right මම මේ විදිහ නම තමයි දාගන්නේ. මම හදන්නේ fashion කියන page එකක්. ඒනවා මේ විදිහ එකක් දාගන්න. right it start කරනවා. ඊට පස්සේ ඔයාලා මෙතන ගියවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ මෙන්න මේකේ ඔයාලා අතන සිලෙක්ට් කරපු කැටගරි නේම් එක තියෙනවානේ. අන්න ඒකට අදාළ මෙතන කැටගරි එක අපි තෝරගන්න ඕනේ. මම දැන් අපි ෆැෂන් පැත්තට නියම කරේ. මම මෙතන ටයිප් කරනවා ෆැෂන් කියලා. right මේ වගේ එනවා. එතකොට ෆැෂන් and beauty, men fashion මේ විදිහට එනවා. මම මේකේ ෆැෂන් කියන එක සිලෙක්ට් කරනවා. कंटिन्यू करना. මෙතන මම මේ ඔක්කොම ස්කිප් කරනවා. මෙතන අපි කලර් එක මොකද්ද? ඒ කියන්නේ පොපියුලර්, ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් අපේ page එකේ මෙන්න මේ කලර් එකෙන් යන්න ඕනේ කියලා එකක් තියෙනවානේ. අන්න ඒ වගේ යනවා නම් ඔයාලා මෙතන කලර්ස් තියෙනවා. ඒක සිලෙක්ට් කරගන්න. ඉතින් මම logo එක එහෙම සිලෙක්ට් කරන්නේ මම මේ ස්කිප් කරනවා. right මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපි මෙතන එක අපිට මෙතන ඇතුළේදී edit කරගන්න පුළුවන්. right මම මේක කන්ටිනියු කරනවා. ඊට පස්සේ අපි මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මේකෙදි අපිට fashion, t-shirt, shoes, dress woman, jewelry මේ වගේ ගොඩක් જાති තියෙනවා. fashion එකේ යන ඔයාලා සාමාන්‍යයෙන් කරන්නේ fashion එක woman fashion වගේ නම් woman මේව කරන්නේ. ඊට පස්සේ fashion කිව්වම ඔයාලා t-shirt විතරක් කරනවා නම් t-shirt, shoes කරනවා නම් shoes, ඒ වගේ මෙතන ඔයාලට කැමති දේ සිලෙක්ට් කරනවා. මම සම්පූර්ණ ෆැෂන් කියන එක යටතේ යන්න. කන්ටිනියු කරා. right ඔයාලා ස්කිප් කරපුවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. දැන් මම මේ logo එක edit කරගන්න යන්නේ. ඔයාලට මෙතනින් කැමති logo එකක් සිලෙක්ට් කරලා edit කරගන්නත් පුළුවන්. මම මෙතනට add symbol යනවා. add symbol ගිහිල්ලා මෙතනින් ඔයාලා type කරන්න t-shirt කියලා. t-shirt එකේ ඔයාලා කැමති t-shirt එකක් සිලෙක්ට් කරගන්න. මම මෙතන මෙන්න මේ t-shirt එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන add කරනවා watch එකක්. මෙන්න මේ watch එක මම add කරගන්නවා. right මම මෙතන color එකක් සිලෙක්ට් කරනවා black කියලා. Sri Lanka, see your changes. right මේ වගේ logo select changes වල එනවා. SL Fashion Design Hub Sri Lanka. පල්ලට ගොඩක් logo වලට බලා ගන්න පුළුවන්. මෙතන කැමතියක් ඔයාලා select කරගන්න මුලින්ම. ඊට පස්සේ හරි මම මෙන්න මේක සිලෙක්ට් කරගන්නවා. මේක තමයි අපි හදපු ටික. මේකේ මම t-shirt එකක් තියෙනවා සිලෙක්ට් කරගන්නවා. right මම හරි right මම මේක සිලෙක්ට් කරගන්නවා. right මෙන්න මේකේ මේ වගේ ඉන්ටර්ෆේස් එක කරනවා. ඔයාලට මේකේ සාමාන්‍ය මෙන්න මේක t-shirt එක
වෙනකොට වෙන ලෝගෝ එකක් දාන්න ඕන මෙන්න මේ ක්ලික් කරන්න ටී-ෂර්ට් එක උඩ. එතකොට මෙතනින් තව ඒවා පෙන්නනවා ලෝගෝස්. මම එහෙම ටී-ෂර්ට් එකම තියන්නම්. මේ රවුම වෙනකොට වගේ දාගන්න ඕන කොටුවක් වගේ මෙන්න මේ වගේ මම දාගන්න වෙන්න මේක ශ්‍රී ලංකා කියන එකේ නම මේ ෆොන්ට් එක චේන්ජ් වෙන්න ඕන ශ්‍රී ලංකා එක ක්ලික් කරන්න උඩ මේ වගේ එනවා ඔයාලා මේ වගේ කැමති එකක් සෙට් කරගන්න ඕන රයිට් මේකේ ෆොන්ට් එකේ සයිස් එක හදා ගන්න ඕන මෙතන සයිස් ගිහිල්ලා අඩු කර ගන්න ඕන වැඩි කර ගන්න ඕන ෆොන්ට් සයිස් එක ෆොන්ට් එක විතරක් නෙවෙයි සෙලෙක්ට් කරගෙන දැන් හරි දැන් ෆොන්ට් සයිස් එක අඩු වැඩි කර ගන්න පුළුවන් ශ්‍රී ලංකාවේ ඉන්නේ ෆොන්ට් සයිස් එක අඩු කර ගන්න ඕන ඔයාලා මේ වගේ අඩු කර ගන්න පුළුවන් රයිට් මේ විදිහට ඔයාලගේ ලෝගෝ එක ඩිසයින් කරගන්න පුළුවන් මෙන්න මේක ගෝල්ඩ් කලර් එකකින් ආවම ඇත්තටම ගොඩක් ලස්සනයි මෙන්න මේ විදිහට එනවා ඒඳ ඔයාලා ඒක කලර් බැලන්ස් කරලා මේ කරගන්න පුළුවන් රයිට් අපි බලමු මේ කොහොමද දැන් ඩවුන්ලෝඩ් කරගන්න කියලා රයිට් මෙතන තියෙන ඩවුන්ලෝඩ් බටන් එක නෑ මෙතනින් කරන්න කොහොමද ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ මේක කිවලා ගන්න තියෙන්නේ ඉතින් අපි මෙච්චර ලෝගෝ එක ෆ්‍රී ඩිසයින් කරගත්ත එකේ ආයි ගෙවලා ගන්න ඕනේ අපි කොහොමද බලමු මේක අපේ ලෝගෝ එක අපි ඩවුන්ලෝඩ් කරගන්න රයිට් මේකට මම ඩවුන්ලෝඩ් කරන්නේ ඔයාලා ෆෝන් එකෙන් කරනවා නම් ඔයාලා මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගාලා ක්‍රොප් කරලා ගන්න පුළුවන් ඒත් එන්නේ මේ ක්වොලිටියම හොඳටම එනවා ඒක රෙකමන්ඩ් කරන්න පුළුවන් මම මෙතන යනවා ස්නීපින් ටූල් එකට මේකේ නිව් එකක් ගිහිල්ලා මම මේක කට් කරගන්නවා මේක විදිහට फाइल ये मैं सेव कर रहा हूँ डेस्कटॉप पे ये मेन में ये वीडियो सामान्य क्वालिटी ගොඩාක් ළඟට යද්දී තමයි පොඩ්ඩක් අඩු වෙන්නේ. ඒ නැතු මේ ගන්න කරාගෙන කිසිම අවුලක් වෙන්නේ නැහැ. රයිට් අපි වීඩියෝ එක දික් වෙනවා. එහෙනම් ටග් ගාලා ඊළඟ සයිට් එක ගැන කතා කරමු. මම මේක මිනිමයිස් කරගන්නම්. රයිට් ඔයාලන් Google Chrome එකට ඔයාලා මේක ටයිප් කරන්න free logo design මෙන්න මේක. free logo design site එකට යන්න. free logo design මේ සයිට් එකෙත් ඔයාලගේ නම ටයිප් කරන්න මම මේක ටයිප් කරන්නම් අරගම self fashion කියලා මම ටයිප් කරනවා it is started right මේකේ මේ විදිහට logo එනවා මේකේ අර සයිට් එකේ තරම් අපිට වැඩ කරන්න නැහැ අතර මේ සයිට් එකේ ගොඩක් එඩිට් කරලා හදාගන්න පුළුවන් අපිට සිම්පල් ඇඩ් කරලා මේකේම අමාරුයි මෙතනින් ඔයාලට කැටගරි එක සිලෙක්ට් කරගන්න පුළුවන් ෆැෂන් වලට අදාළ ෆැෂන් ඇන්ඩ් බියුටි වන් දෙනවා එතකොට මේ වගේ එනවා මේ වගේ ලෝගෝ එනවා right මෙතනින් ඔයාලගේ name එක change කරගන්න පුළුවන් මෙතන ශ්‍රී ලංකාව එකක් name එක යටින් දාන්න පුළුවන් ඊට පස්සේ මේකේ colors වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් background color එක වෙනස් කරගන්න පුළුවන් මේ black එකක් දාලා ඉරන් දාගන්න පුළුවන් right මේක හදාගන්න එක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් රයිට් ඒකට යන්න ඔයාලා ඩවුන්ලෝඩ් බටන් එකට ඩවුන්ලෝඩ් එකට ගිහිල්ලා මේකේ මෙන්න මේ ඩවුන්ලෝඩ් ෆ්‍රී මේක ගෙවලා ගන්න දෙන්න අපි ෆ්‍රී එක ගන්නවා ෆ්‍රී එක ඔයාලගේ මෙතන ෆස්ට් නේම් එක දෙන්න ඒකල ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න මෙතන ඊමේල් ඇඩ්‍රස් එක දුන්නාම දීලා ඩවුන්ලෝඩ් මයි ලෝගෝ දුන්නාම ඔයාලගේ ඊමේල් එකට මේ ලෝගෝ එක ෆ්‍රී
එයාලා එවනවා. ඉතින් මේ විදිහට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම luka.com එකේ මම තමයි රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඒක ඇත්තටම ගොඩක් ක්‍රියේටිව් විදිහට ලෝගෝ එක අපිට හදා ගන්න පුළුවන්. ඒ ගොඩක් එඩිටින් තියෙනවා. මේකත් ඇත්තටම හොඳයි. මේකත් සයිට් එක මේක අපිට ගෙලින්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. රයිට්. ඉතින් අද වීඩියෝ එක මෙතන නවත්තනවා. ඉතින් ඔයාලගේ Facebook එක Instagram එක YouTube එකට අදාළ ලෝගෝ එකක් හදාගන්න ලේසිම ක්‍රමයක් තමයි මම අද කියලා දුන්නේ. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට ෂෙයා කරන්න, අපිව subscribe කරන්න, like කරන්න, අපිත් එක්කම රැඳිලා ඉන්න. SN Video Net එකෙන් එන අලුත්ම වීඩියෝ බලන්න අපිව subscribe කරලාම තියාගන්න. right, thank you.